මේ පැත්ත මේ කඳු ටික තියෙන විදිහ දකිද්දි සින්දුවකුත් මතක් වුණා. ඒත් එක්කම කියලා දෙන්න ඕනේ කියලා වචන දෙකකුත් මතක් වුණා. දෙකම මීදුමට සම්බන්ධයි. එකක් තමා මිස්ට්, අනිත් එක තමා ෆොග්. දෙකම මීදුමට සම්බන්ධ වුණාට පොඩි වෙනසක් තියෙනවා. This area is misty. මිස්ටි පැත්තක්. මේ ප්‍රදේශය හරිම මිස්ටි කියලා කිව්වොත් ඒ මීදුම එච්චර ලොකු ඝන මීදුමක් නෙවෙයි. සියුම් මීදුමක්. ඒ මීදුම අස්සෙන් ඔයාට ඒ පැත්තේ තියෙන ගස් කොළන් වෙන්න පුළුවන්, ගෙවල් දොරවල් ඒ මීදුම අස්සෙන් ඔයාට ඒ චූටි තුනී පටලය අස්සෙන් ඒවා පේනවා. හැබැයි ෆොග් එහෙම නැත්තම් කිව්වොත් this area is foggy. මේ පැත්ත හරිම ෆොගි කියලා කිව්වොත් ඒක හරිම ඝන මීදුමක්, ලොකු බරපතල මීදුමක්. ඔයාට ඒ මීදුම් ඝන පටලය අස්සෙන් ඒ පැත්තේ තියෙන අනිත් දේවල් බලා ගන්න අමාරුයි. එතකොට මේ fog and mist කියන දෙකේ වෙනස තමා mist කියන්නේ සියුම් මීදුමක්. හැබැයි fog කියන්නේ ඝන මීදුමක්, ලොකු දුමාරයක්, ලොකු මීදුම් දුමාරයක්. තේරුණා නේද දෙකේ වෙනස? එහෙමනම් වීඩියෝ එකේ තියෙන ප්‍රදේශය ෆොගීද මිස්ටිද කියලා කියන්නකෝ..